Hi, good morning everyone. ආයුබෝවන්. As I told you, අද ඉඳලා පොඩි පොඩි දේවල් ඔයාගේ ලයිෆ්ස්ටයිල් එකට එහෙම නැත්නම් day to day අපේ ඔපරේෂන්ස් වලට පොඩි දෙයක් ඇඩ් කරන්න තමයි Moment with Tush වෙතින් මං අද ඉඳලා කරන්නේ. First of all, සාමාන්‍යයෙන් මං ඉගෙන ගන්න කෙනෙක් හැටියට, උගන්වන කෙනෙක් හැටියට, සහ වෘත්තීය මට්ටමින් මං ඒ කරන රැකියාවත් සමග සහ මම සාමාන්‍යයෙන් මොටිවේෂන් ස්පීකර් කෙනෙක්, ග්‍රූමිං සෙෂන්ස් කරන කෙනෙක්. එතකොට ඔබ භාවිතා කරන විදිය, ඔබ හිටපු ඉන්න ආකාරය, මේ සියල්ලම මම සාමාන්‍ය පාසල් වලට කරන කෙනෙක් සහ දූ දරුවන්ට, සහ ඕනම කෙනෙක්ට. ඉතින් මං අද බැලුවා හුඟක් දුරට ඔබට වැදගත් වෙයි කියලා අපි ඉංග්‍රීසි පාවිච්චි කරද්දී, ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරද්දී ඔබ දන්නවා ඇති, අහලා ඇති idioms කියලා දෙයක්. What is this? Idioms කියලා කියන්නේ it's a phrase, but it gives a different, literally it's a different words when it's convert to something, when it come to convert to a language. ඉතින් අපි මේක බලනකොට මං පළවෙනි, උදාහරණයක් කිව්වොත් පොඩි කාලේ ඉඳලා අපි සාමාන්‍යයෙන් පුරුදු වෙලා තියෙනවා teacher may I go to the washroom, may I go to the washroom. මෙහෙම කිව්වොත් I won't answer to the call of nature. බලමුද පොඩ්ඩක් මේකේ මීනින් එක මට දෙන්න පුළුවන් නම් ඊළඟ එකේදී මම මේකේ මීනින් එක අනිවාර්යයෙන්ම කියලා දෙන්නම්. I won't answer to the call of nature. Have a nice day.